සිද්ධාවාස plan designers YouTube channel එකට හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. මම ඉස්සෙල්ලා වීඩියෝ එකදී ඔයගලන්ට කිව්වා වාස්තු construction ඒ වගේම designing ගැන දානවා වගේම ඉගෙන ගන්න දරුවන්ටත් පොඩි ප්‍රයෝජනයක් වෙන්න හිතාගෙන drawing එකක් කරන හැටි AutoCAD එකේ ඒ වගේ දේවල් ගැන පොඩි වීඩියෝ ඉදලා හිටලා අනිත් ඒවා අතරට දානවා කියලා ඒ පොරොන්දුව තමයි අද ඉෂ්ට කරන්න හදන්නේ. එතකොට මම අද කියලා දෙන්නේ AutoCAD එකේ කොහොමද isometric drawing එකක් කරන්න settings හදාගන්නේ හරියට කියන එක තමයි මූලිකවම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට මේ ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට පේනවා මෙතන රේඛා තුනක් තියෙනවා. අපි මුලින්ම බලමු isometric drawing එකක් කියන්නේ මොකක්ද කියලා. isometric drawing එකක් කියන්නේ pictorial drawing එකක්. pictorial drawing තව වර්ග කීපයක්ම තියෙනවා. නමුත් එයින් එකක් තමයි isometric drawing කියන්නේ. එතකොට අනිත් drawing වලින් isometric drawing එක වෙනස් වෙන්නේ මේ රේඛා තුන මේ ආකාරයෙන් තියෙනවා නම් මෙහෙම තල තුනක් faces තුනක් තමයි අපිට image එකේ පේන්නේ. දැන් front elevation, side elevation ඒ වගේ ගත්තොත් එක තලයයි එක මුහුණතයි පේන්නේ. නමුත් isometric drawing එක මුහුණත් තුනක් පේනවා. ඒ වගේම මෙන්න මේ කෝණය සමානයි. ඒ කියන්නේ මේ වටේ සම්පූර්ණ වටේ ගත්තම 360යි නම් 60යිනේ. එතකොට මෙතන මේ එක කෝණයක් 120ක් තමයි වෙන්නේ. සමාන කෝණයකට ගන්න එකට තමයි අපි කියන්නේ isometric drawing කියලා. සාමාන්‍යයෙන් මම කිව්ව pictorial drawing තව තියෙනවා කියලා. ඒ වගේදී මේ විදියට සමානව ගන්නෙ නෑ. ඒ පෙනුම වෙනස් කරගන්න ටිකක් මේ ඕන වුණාම කෝණය වෙනස් කරනවා. හුඟක් වෙලාවට architectural drawing වල සහ mechanical drawing වලදී හුඟක්ම වෙලාවට අවශ්‍ය වෙන්නේ isometric drawing එකක්. ඒක නිසා මම isometric drawing එක ගැන තමයි මේ වෙලාවේ කියන්නේ. දැන් මම කිව්වා මේ විදිහට තමයි කියලා හැම කෝණයක්ම සමානව ගත්තාම ඒක තමයි isometric drawing එක කියන්නේ කියලා. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ. මෙතන අපි AutoCAD වලදී AutoCAD සාමාන්‍ය වශයෙන් දන්න කෙනෙකුට තමයි මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වෙන්නේ. එහෙම නැති මූලික ආරම්භ කරන අය ඉන්නවනම් ඒගොල්ලෝ චුට්ටක් මට කමෙන්ට් එකක් දාන්න මොන වගේ වීඩියෝස්ද බලාපොරොත්තු වෙන්නේ මොනවද ඕනේ කියලා. මම ඒ අයටත් අවශ්‍ය වෙන විදිහට වීඩියෝස් කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට දැන් බලන්න ආපහු මුල කතාවට ගියොත් දැන් මෙහෙම කෝණ තුනක් තියෙනවා. ඒ වගේම AutoCAD වල අපි කෝණය ගණනය කරන්නේ ඔරලෝසු කටුව කැරකෙන පැත්තට විරුද්ධ දිශාවට. මේ පැත්තට මේ විදිහට මෙතන අපි ඉරක් ඇඳලා ගමු ලේසියෙන් කියලා දෙන්න. මේ පැත්තට ගත්තොත් මෙතන ඉඳන් මේ කෙලින් ගත්තොත් මෙතන ඉඳන් මෙතන අංශක 90යි. මේ පැත්තට රේඛාවක් ගහලා මේ පැත්තට මෙතෙන්ට ගත්තොත් 160යි. මේ පැත්තට 240යි. මෙතෙන්ට 360යි. ඒ ආකාරයෙන් මේ ඔරලෝසුව කරගෙන පැත්තට විරුද්ධ දිශාවට තමයි අපි ඒක ගන්නෙ. දැන් මෙතෙන්දී ඔයගලන්ට පේනවා මේ සම්පූර්ණ කෝණය මං කිව්වා 120ක් කියලා. 120ක් නම් මේක 90ක් වෙනකොට මේ කොටස මේ පැත්තට තියෙන සරල රේඛාව ඔස්සේ මෙතෙන්ට තියෙන දුර 30යි අංශක. ඒ වගේම තමයි මම AutoCAD වල කියන්නේ මේ පැත්තට කියලා කිව්වනේ. එතකොට මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන දුර අංශක ගාන 150යි. ඒ කියන්නේ මෙතනින් 30ක් අඩු වෙලා. මේ පැත්තේ මේ සරල රේඛාව මේ පැත්තට ගැහුවොත් 180 වෙන් 30ක් අඩු වෙලා තමයි මේ පැත්තට එන්නේ. මේ කතන්දරේ මම කිව්වේ ඔයගලන්ට ඉස්සරහදී settings හදාගන්න ප්‍රයෝජනවත් වෙන නිසා. අපි දැන් බලමු කොහොමද settings හදාගන්නේ කියලා. ඊගාට තව දෙයක් කියන්න ඕනේ settings හදාගන්න දැන් අපි මෙහෙමයි මුලින්ම snap or grid කියන එක right click කරනවා. right click කරලා ඒකේ
settings වලට යනවා. settings වලට ගිහිල්ලා දැන් මම මේක කිව්වට මේ dialog box එක draft setting dialog box එක ඔයගොල්ලන්ට screen එකේ ඔයගොල්ලන්ගේ මේ වීඩියෝ එකේ පේන්නේ නැහැ. මොකද වීඩියෝ කරද්දී ඒක වීඩියෝ වෙන්නේ නැහැ. නමුත් මම කියන නිසා ඔයගොල්ලන්ට මේක ඔයගොල්ලන්ගේ ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ගේ ලැප්ටොප් එකේ හරි ඩෙස්ක්ටොප් එකේ හරි ඔයගොල්ලෝ වැඩ කරනකොට ප්‍රැක්ටිකලි කරලා බලන්න පුළුවන්. මම පැහැදිලිව කියනවා ඒ ගැන. දැන් draft setting box එක එනවා dialog box එක එනවා. ඒකේ snap grid එකේ අසාමාන්‍යයෙන් අපි grid snap කියන යටතේ ඒ කැටගරි එක යටතේ ඔයගොල්ලන්ට rectangular snap කියන එක තමයි ඒ බටන් එක තමයි ක්ලික් කරලා සාමාන්‍යයෙන් තියෙන්නේ. ඒකනේ අපි ඊට යටින් තියෙනවා isometric snap කියලා. ඒක තමයි ඒක ක්ලික් කරන්න ඕනේ. එතකොට අර අනිත් එක disable වෙනවා. ඒ විදිහට එතන කරන්න ඕනේ. ඊගාවට grid behavior කියන කැටගරි එක යටතේ ඒක යටතේ තියෙනවා adaptive grid කියලා එකක්. ඒක තමයි ක්ලික් කරලා තියෙන්නේ සාමාන්‍ය dialog box එකේ. ඒක අපි disable කරන්න ඕනේ. ඊට පස්සේ polar tracking වලට ගිහිල්ලා මම කිව්වා අපේ අංශක ගාන හැම වෙලෙම යන්නේ 30ට කියලා. අංශක 30ක් උඩින් ඉර ඇඳෙන්නේ ඊගාවට අනිත් පැත්තට 150යි. එතකොට අපිට අංශක 30නේ යන්න ඕනේ. ඒක නිසා අපි මෙතන polar tracking වලට බටන් එකෙන් ගිහිල්ලා අංශක 30 දාගන්න ඕනේ. දාලා ඊට පස්සේ ඕකේ කරන්න ඕනේ. ඕකේ කළාම දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති කර්සර් එක ඉස්සෙල්ලා තිබුණේ එකිනෙකට ලම්බකව. දැන් තියෙන්නේ වෙනස් ආකාරයකට. සමහර විට මේක කලර් වලින් තියෙන නිසා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක බලද්දි හොඳට පේන්නේ නැතුව ඇති. මම කියෝ විදිහට ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරලා බලන්න. එතකොට ඔයගොල්ලන්ට ඒකත් දැක් බලා ගන්න පුළුවන්. ඒ විදිහට තමයි settings හැදුවට පස්සේ කර්සර් එකත් වෙනස් වෙනවා. ඊගාවට අපි බලමු අඩි 25යි අඩි 25ක් පළල අඩි 25ක් උස අඩි 25ක් දිග පෙට්ටියක් අඳින්නේ කොහොමද කියලා සරලව අපි බලමු. දැන් මේ ආකාරයට මුලින්ම ඔයගොල්ලන්ට පේනවා දැන් අංශක 30යි. අංශක 30ට මෙතන dyn එක ඕන් කරලා තිබ්බාම ස්ක්‍රීන් එකේ වැටෙනවා අංශක ගන්න. ලේසියෙන්ම ඒක එනවා. අංශක 30යි. එතකොට 25 දුන්නාම 25යි අඩි. දැන් ඒක ආවා. ඊට පස්සේ මේ පැත්තට යනකොට කොහොමද වෙන්නේ? එතකොට 150යි. ඔය නිකම්ම ලේසියෙන් ඒක ගන්න පුළුවන්. 150යි. එතකොට අපි 25යි අඩි enter එන 25යි. මේ පැත්තට. එතකොට ආපහු 150යි. 25යි අඩි enter. ඊට පස්සේ මේ පැත්තට 25යි අඩි enter. ඊට පස්සේ ලම්බක රේඛාව උස ගන්නේ පෙට්ටිය උස. එතකොට ඒක ඉන්නේ අංශක 90ට 25යි අඩි enter. ඊට පස්සේ මේ පැත්තට එතෙන්දිත් අංශක 30ට එන්නේ. මේ පැත්තේ රේඛා ඔක්කොම එතකොට අංශක 30ට එන්නේ. 25යි අඩි enter. ඔයගොල්ලන්ට පේනවා ඇති කිසිම කරදරයක් නැතුව කිසි ප්‍රශ්නයක් නැතුව මේ ලේසියෙන් ඇඳ ගන්න පුළුවන් බව දැන් ප්‍රැක්ටිකලි මම මේක කරනකොට ඔයගොල්ලන්ට පේනවා ඇති. දැන් මේ ආකාරයට මෙතනින් ඊ ගාව එක පටන් අරන් එතකොට 25යි අඩි enter. ඊට පස්සේ
දැන් ඔයාලට පේනද කිසි කරදරයක් නැතුව පහසුවෙන්ම මේ බොක්ස් එකක් ඇඳගත්තා. ඒ වගේම තමයි 2D පේන් එකේ 2D ස්ක්‍රීන් එකේ ඔයගොල්ලන්ට 2D පේන් එකේ ඔයගොල්ලන්ට ඕනම සංකීර්ණ ඔබ්ජෙක්ට් එකක් මේ ආකාරයට සෙටින්ග්ස් හදාගත්තාම හරියම ලේසියෙන් ඇඳ ගන්න පුළුවන්. ගෙයක් වුණත් එහෙම නැත්නම් මෙකැනිකල් ඩ්‍රොයින් මොකක් හරි වුණත් සෙටින්ග්ස් මේ ආකාරයට හදාගත්තාම isometric drawing එක ලේසියෙන් හදන්න පුළුවන්. ඊගාවට මම ඊළඟ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට දැන් අපි හිතමු මේ බොක්ස් එකේ වගේ දෙයක එහෙම නැත්නම් මොකක් හරි තමන්ගේ ඔබ්ජෙක්ට් එකේ සිදුරක් තියෙනවා නම් ඒක දැන් අපිට සර්කල් එකක් සාමාන්‍ය 2D එක පේනවා වගේ නෙමෙයි සර්කල් එකක් මේකේ පේනවා. එතකොට මේකේ සිදුරක් තියෙනවා නම් කොයි ආකාරයටද ඒක හරි ගස්ස ගන්න කියලා මම ඊළඟ වීඩියෝ එකකින් settings හදලා කොහොමද ඒක කරන්න කියලා මම ඊළඟ වීඩියෝ එකකින් ඔයගොල්ලන්ට කියන්නම්. ඒ වගේම තමයි මොනවා හරි මේ බලන මේක වීඩියෝ එක බලන දරුවන්ට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් දැනගන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. එතකොට මම ඒගොල්ලන්ට අදාළ වෙන විදිහට මීට ඉස්සරහින් තියෙන සරල දෙයක් හරි එහෙම නැත්නම් ඊට පහව වෙන දෙයක් හරි දාන්න ඒ කමෙන්ට් එකේ විදිහට මට වීඩියෝ එකක් කරන්න පුළුවන් ඒ බලාපොරොත්තු වෙන ආකාරයට. ඒ වගේම තමයි දැන් මේ මං කිව්වා මේකේ සිදුරක් වගේ තියෙනවා කියන්නේ ඒක ඒ concept එක ඉගෙන ගත්තාම සිදුරක් තියෙන ආකාරයට ඒක අඳින්න ගේක වුණත් ගේක 3D drawing එකක් කරන වෙලාවට ආච් එකක් එන හැටි වුණත් ඒ concept එක යටතේ ඕනම සංකීර්ණ දෙයක් අඳින්න පුළුවන්. ඒ settings හදාගන්න විදිය විතරයි ඉගෙන ගන්න ඕනේ. ඩිසයිනින් කරන අයට ඒක සාමාන්‍යයෙන් settings හදාගත්තට පස්සේ කරන්න පුළුවන්. එහෙමනම් මම හිතනවා අද මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. එහෙමනම් subscribe කරන්න. එතකොට අනිත් වීඩියෝස් බලන්නත් පුළුවන්. bell icon එක click කරන්න. වීඩියෝ එක හොඳයි කියලා හිතනවා click කරන්න මේ like button එක click කරන්න. එහෙමනම් තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙන බලාපොරොත්තු වෙ සමු ගන්නවා. බොහොම ස්තුතියි වීඩියෝ එක බැලුවට.